අද මම ඔයාලට ගෙනත් තියෙන්නේ උදෑසන ආහාරයට විශේෂයෙන්ම පාසල් දරුවන්ගේ ලන්ච් බොක්ස් එකට දාන්න වගේම රාත්‍රී ආහාරයටත් සුදුසු විශේෂ නූඩල්ස් රෙසිපි එකක්. ඉතින් මේක සාමාන්‍ය නූඩල්ස් එකකට වඩා වෙනස්. මේ vermicelli කියන නමින්ම ඔයාලට සුපර් මාකට් වලින් ගන්න පුළුවන්. මේක අපේ ලංකාව වගේ ආසියාතික රටවල් වලට අනුව ගත්තොත් නූඩල්ස් වර්ගයක් කියලා කියන්න පුළුවන්. නමුත් මේක යුරෝපියන් රටවල් වල ස්පැගටි පාස්තා ගණයට අයත් හැටියට තමයි හඳුන්වන්නේ. මේ ඔයාලට පේනවා ඇති මේක ගොඩක්ම සිහින්. මම මේ වගේ ටිකක් පොඩි කෑලි වලට කඩා ගන්නවා. vermicelli එක ගොඩක් පිට රටවල් වල පාවිච්චි කරනවා. මේක වැඩිපුරම ගන්න ස්වීට් වර්ග හදන්න. තව කිරි වලට සවුමිශ්‍ර කරලා අදු මුද්ද රස බලන් එහෙම දාලා පැණි රසට මේක අතුරුපසක් හැටියටත් හදනවා. මේ වගේ ඔක්කොම ටික කඩා ගත්තා. මම එළවලු ටෙම්පරාදු කරලා ටිකක් ස්පයිසි එකට තමයි අද හදන්න යන්නේ. මෙතන තියෙනවා තක්කාලි, ලූණු, සුදු ලූණු, කරපිංචා, ඒ වගේම බිත්තර දෙකක් අරන් තියෙනවා. කැරට්, ලූණු කොළ, ලීස් උනත් ගන්න පුළුවන්, බෝංචි, ගෝවා සහ බ්‍රොකොලි. මේ ටික තමයි මම අරන් තියෙන්නේ. ඔයාලට කැමති එළවලු වර්ගයක් එකතු කරගන්න පුළුවන්. මෙතන කහ කුඩු, කෑලි මිරිස් තියෙනවා, ලුණු ගම් මිරිස්, තව තෙල් ටිකක් අවශ්‍ය වෙනවා. අපි මුලින්ම පෑන් එකට තෙල් ටිකක් දාලා නූඩල්ස් ටික බැද ගන්න ඕනේ. මේක ගොඩක්ම හීනි නිසා සාමාන්‍ය නූඩල්ස් එකක් හදන විදිහට උණු වතුරට දැම්මොත් නූඩල්ස් ටික එකට ඇලෙනවා. මේ විදිහට ටිකක් බැදලා ගත්තාම හයි වෙන නිසා අපිට ඒක වළක්ව ගන්න පුළුවන්. අඩු ගින්දරේ නූඩල්ස් ටික මේ වගේ golden brown කලර් එකට එනකම් බැද ගන්න ඕනේ. ඊළඟට මම වාජනයකට වතුර ටිකක් ලිපේ තියලා ලුණු කුඩු ටිකකුත් දාලා වහලා උතුරව ගන්නවා. වතුර එක උතුරනකොට මම නූඩල්ස් ටික දාලා ලිප ඕෆ් කරලා විනාඩි 3ක් විතර තම්බ ගන්නවා. වැඩි වෙලා තියන්නේ නැහැ. හැන්දෙන් කවලම් කරලා විනාඩි 2-3ක් යනකොට මේ වගේ තැම්බිලා තියෙනවා. මම දැන් වතුර ටික පෙරා ගන්නවා. ඇල් වතුර කෝප්පයක් දානවා. ගොඩක් තුනී නිසා ඉක්මනින් තැම්බෙනවා වගේම ටිකක් ඇලෙන ස්වභාවයත් වැඩි. දැන් තෙල් ටිකක් රත් කරගෙන මම බිත්තර දෙක දා ගන්නවා. ලුණු කුඩු, ගම් මිරිස් කුඩු ටිකක් දාලා මිශ්‍ර කරලා බිත්තර දෙක ටිකක් බැද ගන්නවා. දැන් බිත්තර ටික ඉවත් කරගෙන ටෙම්පරාදුව හදා ගන්න පෑන් එකට එළවලු තෙල් ටිකක් දා ගන්නවා. දැන් කරපිංච ටික දාලා ලූණු ටිකක් ටෙම්පරාදු වෙනකොට සුදු ලූණු ටිකක් එකතු කරනවා. ඊළඟට තක්කාලි, ඊළඟට මම එළවලු ටික එකතු කරගන්න යන්නේ බෝංචි. මේ වගේ හීනියටම කැපුවාම බෝංචි උනත් ඉක්මනින්ම තැම්බෙනවා. දැන් ගෝවා, කැරට් එකතු කරලා මේ විදිහට ටෙම්පරාදු කරගමු. ඊළඟට බ්‍රොකොලි ටිකක් දානවා. වැඩිපුර එළවලු ටිකක් එකතු කරාම හොඳයි. බ්‍රොකොලි වලට පොඩි දරුවෝ එහෙම හරි කැමතියි. දැන් ලුණු කුඩු, ගම් මිරිස්, මේක ටිකක් පාට එන්න මම කහ ටිකකුත් දානවා. එළවලු වැඩි තැම්බෙන්න ඕන නැහැ. තෙලේ ටිකක් මැලුණාම ඇති. දැන් කෑලි මිරිස් ටිකත් එකතු කරනවා. මම ගොඩක්ම සැරට නෙමෙයි මේක හදන්නේ. දැන් මම නූඩල්ස් ටික මේකට එකතු කරලා මිශ්‍ර කර ගන්නවා. මේ vermicelli එක අපි ගන්න සාමාන්‍ය නූඩල්ස් වලට වඩා රසයෙන් වැඩි. ඒ වගේම ගොඩක් සිහින් නිසා කෑමටත් හරිම පහසුයි. ඉතින් පොඩි දරුවෝ එහෙම මේ නූඩල්ස් එකට ගොඩක් ආසයි. දැන් මම මේකට බිත්තර ටික එකතු කරනවා. බිත්තර ටිකත් මිශ්‍ර කරලා අන්තිමට මම ලුණු කොළ ටික එකතු කරනවා. දැන් මම ලිප ඕෆ් කරලා තව ටිකක් මේක මිශ්‍ර කර ගන්නවා.
දැන් හරි. මේක හදන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. මේ නූඩල්ස් එක වැඩි තම්බන්නේ නැහැ. විනාඩි 2-3ක් වගේ තමයි තම්බන්නේ. ඉතින් මේක උණුවෙන්ම කනකොට තමයි ගොඩක්ම රස. ඉතින් ඔයාලත් හදලා බලන්න. ඒ වගේම පොඩිත් අංගේ ලන්ච් බොක්ස් එකටත් දානවා නම් එයාලා ගොඩක් ආස වෙයි. එහෙනම් අපි මේ වගේ තවත් රසවත් රෙසිපි එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලට සුබ දවසක්.